everyone, welcome back to English Line. අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ has, have සහ had යන පද අපි නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද කියලා. has සහ have කියන්නේ තියෙනවා කියන අර්ථය. has කියන්නේ තියෙනවා. have කියන්නේ තියෙනවා. had කියන්නේ තිබුණා කියන අර්ථය. වර්තමාන කාලයේ අපිට තියෙනවා කියන්න අපි භාවිතා කරන්නේ has එහෙමත් නැත්නම් have. අතීත කාලයේදී අපිට තිබුණා කියලා කියන්න අපි පාවිච්චි කරන්නේ had. අපි බලමු දැන් මෙහි භාවිතය කොහොමද කියලා. ඔයාලා දන්නවා නාමපද අපිට ඒකවචන සහ බහුවචන කියලා දෙකකට බෙදෙනවා. singular සහ plural. singular කියන්නේ ඒකවචන, plural කියන්නේ බහුවචන. අපි has භාවිතා කරන්නේ ඒකවචන සඳහා. ඒ වගේම have භාවිතා කරන්නේ බහුවචන සඳහා. මුලින්ම අපි has භාවිතා කරන අවස්ථා පිළිබඳව බලමු. has. අපි has භාවිතා කරනවා he, she, it සහ ඒකවචන නාමපදයක් නැත්නම් singular noun එකක් එක්ක. මේ අවස්ථා එක්ක තමයි අපි has භාවිතා කරන්නේ. He has කියන්නේ ඔහුට තියෙනවා. She has කියන්නේ ඇයට තියෙනවා. It has කියන්නේ එයට තියෙනවා. සතෙකුටත් අපි it කියලා පාවිච්චි කරන අවස්ථා තියෙනවා කියලා ඔයාලා දන්නවා. ඒ අවස්ථාවලදී අපි කියනවා එයාට තියෙනවා කියලා. singular noun එකක්. ඒ කියන්නේ මොකක් හරි ඒකවචන නාමපදයක්. එක්ක අපි මේ has භාවිතා කරනවා. පුද්ගලයෙකුගේ නමක් වෙන්න පුළුවන් ඒක. එහෙමත් නැත්නම් මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. අමාලිට රතු පෑනක් තියෙනවා කියලා කියන්නේ අමාලි has a red pen. අපි බලමු උදාහරණ කිහිපයක්. නිමාලි has a yellow dress. නිමාලි has a yellow dress. නිමාලිට කහ පාට ඇඳුමක් තියෙනවා. The dog has 4 legs. The dog has 4 legs. බල්ලට කකුල් 4ක් තියෙනවා. She has a beautiful handbag. She has a beautiful handbag. ඇයට ලස්සන අත්බෑගයක් තියෙනවා. He has brown hair. He has brown hair. ඔහුට දුඹුරු පැහැති කොණ්ඩයක් තියෙනවා. Have. අපි දැන් have භාවිතය පිළිබඳව සාකච්ඡා කරමු. අපි have භාවිතා කරනවා I, you, we, they සහ බහුවචන නාමපදයක් එක්ක. එහෙමත් නැත්නම් plural noun එකක් එක්ක. කෙටියෙන්ම කිව්වොත් අපි have භාවිතා කරන්නේ බහුවචනත් සමග. I have මට තියෙනවා. We have අපිට තියෙනවා. You have ඔබට තියෙනවා. They have ඔවුන්ට තියෙනවා. ඒ වගේම බහුවචන නාමපදයක් එහෙමත් නැත්නම් plural noun එකක් එක්කත් අපි යොදන්නේ have. උදාහරණයක් විදිහට ගත්තොත් බල්ලන්ට තියෙනවා කියලා කියන්නේ dogs have. ගුරුවරුන්ට තියෙනවා. Teachers have. දැන් අපි have භාවිතා කරලා තවත් උදාහරණ කීපයක් බලමු. I have 10 books. මට පොත් 10ක් තියෙනවා. You have a big building. You have a big building. ඔබට ලොකු ගොඩනැගිල්ලක් තියෙනවා. We have a modern classroom. We have a modern classroom. අපිට නවීන පන්ති කාමරයක් තියෙනවා. They have a car. They have a car. ඔවුන්ට කාරයක් තියෙනවා. Had. had. had කියන්නේ තිබුණා. had භාවිතා කරන්නේ කොහොමද කියලා අපි දැන් විමසා බලමු.
had භාවිතා කරන්නේ අතීත කාලය සඳහා. අතීතයේ කලින් තිබුණ දෙයක්, සිදුවන දෙයක් ගැන පැවසීමට අපි had භාවිතා කරනවා. ඒ වගේම තව දෙයක් තමයි අපි ඕනෙම නාමපදයක් සමග had භාවිතා කරනවා. ඒ කියන්නේ ඒක වචන වුණත් බහු වචන වුණත් ඕනෙම එකකට අපිට had භාවිතා කරන්න පුළුවන්. හැබැයි කලින් තිබ්බ දෙයක් ගැන කියන්න අතීත කාලය සඳහා. අපි දැන් උදාහරණ කීපයක් විමසා බලමු. I had a meeting yesterday. I had a meeting yesterday. ඊයේ මට රැස්වීමක් තිබුණා. They had to postpone the trip. They had to postpone the trip. ඔවුන්ට චාරිකාව කල් දමන්න සිදු වුණා. Mary had won a gold medal in running in 1993. Mary had won a gold medal in running in 1993. මේරි රන් පදක්කමක් දිනලා තියෙනවා දිවීම් මිසව්වෙන් 1993 දී. මේ සාරාංශය හැම විටම ඔබ මතකයේ තබා ගන්න. පුරුදු පුහුණු වෙන්න. has, have සහ had යන දේයින් වාක්‍ය 10 ගානේ හදලා හොඳින් පුරුදු වෙන්න. ඔයාලගේ එදිනදා ජීවිතයේ භාවිතයටත් මේ grammar lesson එක use කරන්න පුළුවන්. has, have, had භාවිතා කරලා වාක්‍ය හදලා comment section එකේ දාන්න. Goodbye, see you soon.